හැමෝටම සුබ දවසක්. අපි දැන් බලමු ඔයාගේ Samsung ෆෝන් එකෙත් කිසිම ඇප් එකක් පාවිච්චි කරන්නේ නැතුව ඔයා ඩවුන්ලෝඩ් කරලා තියෙන ඕනම ඇප් එකක් හයිඩ් කරන්නේ කොහොමද කියලා. ඉතින් ඕනම Samsung ෆෝන් එකක මෙන්න මේ ගේම් ලොන්චර් කියන මේ ඇප් එක තියෙනවා. එන්නේ ඒක මේ විදිහට ටච් කරන්න ඕනේ. මේ විදිහට ටච් කරපුවම මේ වගේ පෙන්නනවා. මේ My Games කියලා දෙන ඔයාගේ ෆෝන් එකේ ගේම් ඩවුන්ලෝඩ් කරලා දිනනවා නම් එතනින් ඒ ගේම් ටික වැටලා ඇති. දැන් මගේ ෆෝන් එකේ කිසිම ගේම් එකක් ඩවුන්ලෝඩ් කරලා නැහැ. දැන් මම මේ My Games කියන තැන මේ විදිහට ටච් කරනවා. ටච් කරපුවාම ඔයගොල්ලන්ට මේ විදිහට තමයි පෙන්නන්නේ. මේකේ මේ ඩොට් තුනක් තියෙනවා. එන්නේ ඒක ටච් කරන්න ඕනේ. ඒක මේ විදිහට ටච් කරපුවාම මේ විදිහට මේ ඇඩ් ගේම් කියලා උඩින් පෙන්නනවා. මෙන්න මේ ඇඩ් ගේම් කියන එක සැරයක් ටච් කරන්න ඕනේ. එතකොට ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ තියෙන හැම ඇප් එකක්ම මෙතනින් පෙන්නනවා. දැන් ඔයාලට හයිඩ් කරන්න ඕන ඇප් ටික මේ විදිහට සිලෙක්ට් කරගන්න ඕනේ. මම මේ විදිහට මේ TikTok ඇප් එක මේ විදිහට මම මේ ඇප් කීපයක්ම මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. මේ විදිහට මම මේ ඇප් ටික සිලෙක්ට් කරගෙන මෙන්න මේ add to game launcher කියන තැන ටච් කරන්න ඕනේ. මෙන්න මේක ටච් කරන්න ඕනේ. එතකොට ඔයගලන්ට පේනවා මෙන්න මේ game launcher කියන app එක ඇතුළට මේ app ටික වැදලා තියෙනවා. දැන් ඔයාලට මේ screen එකේ මේ app ටික පෙන්වන්නේ නැහැ. ඒ app සේරම ටික මේ game launcher කියන app එක ඇතුලේ ඔයගලන්ට දැන් පෙන්වනවා. ඉතින් මේ ක්‍රමෙන් ඔයගලන්ට කිසිම වෙන app එකක් ඩවුන්ලෝඩ් කරන්න නැතුව ඔයගලන්ගේ ෆෝන් එකේ තියෙන app hide කරගන්න පුළුවන්. ඉතින් මේ short video එක හොඳයි නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. යාළුවන්ටත් වීඩියෝ එක share කරන්න.